ආයුබෝවන්. COVID-19 නමේ අවදානම පවතිද්දී අපි මේ හුරුවන්නේ නව ජීවන රටාවකට. යහපත් මුඛ සෞඛ්‍ය පුරුදු ඊට එක් කරගන්න. මුඛ රෝග වළක්වා ගන්න. උදේටත් රාත්‍රී නිින්දට පෙරත් ෆ්ලෝරයිඩ් සහිත දන්තාලේපයකින් විදුරු මස්දාරයේද ඇතුළුව දත්වල සියලුම පැති හොඳින් මදින්න. පැණි රස ඇලෙන සුළු පිටි සහිත ආහාර අඩු කරන්න. දත්වලට මුහුණට සිදුවේ හැකි අනතුරු ගැන සැලකිලිමත් වන්න. බුලත් පිට කෑමෙන් වළකින්න. ඔබේ පවුලේ සුන්දර සිනහව රැකගන්න.